හරි ළමයි හැම දිනාටම සුබ දවසක්. ගොඩ දවසකට පස්සේ අපි හමු වෙන්නේ අපේ පල්ලෙහා ගෙදර මල්ලිගෙන් හම්බුණා කැමර් එකක්. ඒකත් එක්ක ගෙදර පොඩි ඉඩ කඩක බෝඩ් එකක් හයි කරගෙන තමයි අපි මේ වැඩේට සූදානම් වෙන්නේ. අපි කොහොම හරි පාඩම් ටික මේ විදියට කරගන්න බලාපොරොත්තු වෙන ඇඳි රීති ඉවරනකම් ඒකටකම් හැම දිනකම वीडियो එකක් ගානේ ඔයගොල්ලෝගේ group එකට අප්ලෝඩ් වෙයි. right හරි අපි යමු පාඩම. අපි පටන් ගන්න හදන්නේ ආවේගය හා ගැටුම් කියන එකකය. ආවේගය හා ගැටුම් ලියාගම් මාතෘකාව ආවේගය හා ගැටුම්. right හරි ඒ යටතේ අනුමාත්‍රිකාව ලියාගමු ගැටුම්. ඒ යටතේ අනුමාත්‍රිකාව ගැටුම්. ඒ යටතේම මේ මාතෘකාව යටතේ අනුමාත්‍රිකාවක් ලියාගමු සරල ගැටුම් කියන එක. සරල ගැටුම්. right අපි මේ ගැටුම් වලදී කතා කරන්නේ සුමට වස්තු දෙකක ගැටීම පිළිබඳ පමණයි. සරල රේඛීයව චලිත වෙලා සුමට වස්තු දෙකක ගැටීම පිළිබඳව පමණයි. රළු වස්තු ගැටෙන්න පුළුවන් සහ සරල රේඛීයව නැතිව වක්‍රාකාරව චලිත වෙලා වස්තු ගැටීමක් සිදු වෙන්න පුළුවන්. නමුත් සමහර වෙලාවල් වලදී ප්‍රක්ෂිප්තයක් සිදු වෙලා ගැටෙන අවස්ථාවේදී වස්තුව සරල රේඛීය චලිත වන අවස්ථාවේ පවතින්න පුළුවන්. right ඒ වගේ අවස්ථාවකුත් අපිට මේ සරල ගැටුමක් කියලා අරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි සම්පූර්ණයෙන් කතා කරන්නේ මේ සරල රේඛීය චලිතයක් සිදු වෙමින් පවතින විටදී ගැටීමක් පිළිබඳව පමණයි. right අපි ලියාගමු සුමට ගෝලාකාර වස්තු දෙකක්. සුමට ගෝලාකාර වස්තු දෙකක් හෝ කිහිපයක් සරල රේඛීයව චලිත වෙමින් එකිනෙක ගැටේ නම් හෝ සුමට ගෝලාකාර වස්තුවක් සරල රේඛීයව චලිත වෙමින් අචල සුමට තලයක් මත ගැටේ නම් එවැනි සංසිද්ධියක් සරල ගැටුමක් ලෙස හැඳින්වේ. right පහළ රූලෙන් ලියාගමු සරල ගැටුම් හා සම්බන්ධ නියමයන්. අංක 1 ඒ යටතේ නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමය. අංක 2 රේඛීය ගම්‍යතා සංස්ථිති නියමය. අංක 1 නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමය. අංක 2 රේඛීය ගම්‍යතා සංස්ථිති නියමය.
right ඒ යටතේ අනුමාත්‍රිකාව ලියාගමු නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමය නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමය නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමය right ඒ යටතේ ලියාගමු සුමට ගෝලාකාර වස්තු දෙකක් සුමට ගෝලාකාර වස්තු දෙකක් සුමට ගෝලාකාර වස්තු දෙකක් සරලව ගැටීමක් සිදු වූ විට සරලව ගැටීමක් සිදු වූ විට සරලව ගැටීමක් සිදු වූ විට ගැටුමට පසු වස්තු දෙක සාපේක්ෂව වෙන්වීමේ අභිලම්බ ප්‍රවේගය ගැටුමට පසු වස්තු දෙක සාපේක්ෂව වෙන්වීමේ අභිලම්බ ප්‍රවේගය ගැටුමට පෙර වස්තු දෙක සාපේක්ෂව ලන්වීමේ අභිලම්බ ප්‍රවේගයට ගැටුමට පෙර වස්තු දෙක සාපේක්ෂව ලන්වීමේ අභිලම්බ ප්‍රවේගයට දරණ අනුපාතය වස්තු දෙක සඳහා නියතයක් වේ. වස්තු දෙක සඳහා නියතයක් වේ යන්න නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමය ලෙස හැඳින්වේ. නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමය ලෙස හැඳින්වේ. right ඒ කියන්නේ හිතමුකෝ තලයක් මත වස්තු දෙකක් චලිත වෙනවා. මෙයා v ප්‍රවේගයෙන් මෙයා 2v ප්‍රවේගයෙන් ඇවිල්ලා ගැටෙනවා. මේ ගැටීම සිදු වෙනකොට හෝ අපි හිතමුකෝ මෙයා 5u ප්‍රවේගයෙන් මෙයා 4u ප්‍රවේගයෙන් ඇවිල්ලා ගැටෙනවා හෝ මෙයා 15i ms ඍණයක මෙයා 13i ms ඍණයක ප්‍රවේගයෙන් ඇවිල්ලා ගැටෙනවා. මේ කොහොම ගැටුණත් මේ දෙන්නගේ ගැටුමට පසු මේ දෙන්න එකිනෙකින් වෙන්වන සාපේක්ෂ අභිලම්බ ප්‍රවේගය. ඒ කියන්නේ මේ දෙන්න දැන් මෙයා මෙහෙට චලිත වෙනවා මෙයා මෙහෙට එනවා යම් තැනකදී මේ දෙක ස්පර්ශ වෙලා ගැටෙනවනේ. මෙන්න මේ ගැටීම සිදුවන ලක්ෂය හරහා අඳින තලයට අපි කියනවා ගැටුම් තලය කියලා. මේ ගැටුම් තලය පවතින්නේ මේ දෙන්නගේ කේන්ද්‍රයාකරණ රේඛාවට ලම්බකව. මෙන්න මේ ගැටුම් තලයට ලම්බකව ගැටුමෙන් පස්සේ මේ දෙන්න ගමන් කරන සාපේක්ෂ ප්‍රවේගය වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේගය ගැටුමට පෙර සාපේක්ෂ ලන්වීමේ අභිලම්බ ප්‍රවේගයට දරණ අනුපාතය මේ වස්තු දෙක සඳහා නියතයක්. ඒ කියන්නේ මේක මේකෙන් ඇවිල්ලා ගැටුණත් මේක මේකෙන් ඇවිල්ලා ගැටුණත් මේ දෙන්න මේ ප්‍රවේග වලින් ඇවිල්ලා ගැටුණත් මේ අනුපාතය නියතයක්. අපි ලැම්ඩා කියලා දැම්මොත් මේ අවස්ථාවේදී ලැබෙන අනුපාතයත් ලැම්ඩා මේ අවස්ථාවේදී ලැබෙන අනුපාතයත් ලැම්ඩා
මේ අවස්ථාවේදී ලැබෙන අනුපාතය ලැම්ඩා. මේක වෙනස් වෙන්නේ නියතයක් කියලායි අපිට නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමයෙන් කියන්නේ. මේක වෙනස් වෙන්නේ නැහැ. මේක නියතයක් කියලා අපිට නිව්ටන්ගේ ප්‍රත්‍යාගති නියමයෙන් කියනවා. right. මෙන්න මේ ලැබෙන නියතය. මෙන්න මේ ලැබෙන නියතයට අපි නමක් දෙනවා ප්‍රත්‍යාගති සංගුණකය කියලා. මේ නියතයට අපි නමක් කියනවා ප්‍රත්‍යාගති සංගුණකය කියලා. මේක අපි සංකේතවත් කරනවා සිම්පල් e වලින්. ලැම්ඩා නෙවෙයි ලැම්ඩා කියලා දාගත්තේ නියතයක් බව අඟවන්න. මෙන්න මේ ලැබෙන කොයි ප්‍රවේගයෙන් ගියත් ලැබෙන අගයට අපි කියනවා ප්‍රත්‍යාගති සංගුණකය කියලා. මේක මේ වස්තු දෙකේ පෘෂ්ඨ ස්වභාවය මත රඳා පවතිනවා. මේ ප්‍රත්‍යාගති සංගුණකය කියන එක මේ වස්තු දෙකේ පෘෂ්ඨ ස්වභාවය මත රඳා පවතිනවා. නම් අපි මේක ලියාගත්තොත් මෙන්න මේක තමයි කියන්නේ අපිට ගැටුමට පසු සාපේක්ෂ වෙන්වීමේ අභිලම්බ ප්‍රවේගයේ බෙදීම ගැටුමට පෙර සාපේක්ෂ ලන්වීමේ අභිලම්බ ප්‍රවේගය මෙයා නියතයක් කියලා. එම වස්තු දෙක සඳහා නියතයක්. ගැටෙන වස්තු අනුව මේ නියතයගේ වෙනස් වෙනවා. යම් වස්තු දෙකක් නම් එම වස්තු දෙක සඳහා කුමන ප්‍රවේගවල තිබුණත් එයා නියතයක් කියන එක තමයි මේකෙන් කියන්නේ. right. පහලින් ලියාගමු මෙයාව. ලියාගමු අනුමාත්‍රිකාව ප්‍රත්‍යාගති සංගුණකය. ප්‍රත්‍යාගති සංගුණකය. ප්‍රත්‍යාගති සංගුණකය. right. ලියාගන්න. වස්තු දෙකක් අතර සිදුවන සරල ගැටුමකදී වස්තු දෙකක් අතර සිදුවන සරල ගැටුමකදී වස්තු දෙකක් අතර සිදුවන සරල ගැටුමකදී ගැටුමෙන් පසු වස්තු දෙක එකිනෙක වෙන්වන සාපේක්ෂ අභිලම්බ ප්‍රවේගය. ගැටුමෙන් පසු වස්තු දෙක එකිනෙක වෙන්වන සාපේක්ෂ අභිලම්බ ප්‍රවේගය. ගැටුමෙන් පසු වස්තු දෙක එකිනෙක වෙන්වන සාපේක්ෂ අභිලම්බ ප්‍රවේගය. ගැටුමට පෙර වස්තු දෙක එකිනෙක ලන්වන. ගැටුමට පෙර වස්තු දෙක එකිනෙක ලංවන සාපේක්ෂ ප්‍රවේගයට දරන අනුපාතය සාපේක්ෂ
ප්‍රවේගයට දරන අනුපාතය ප්‍රත්‍යාගති සංගුණකය ලෙස හැඳින්වේ. ප්‍රත්‍යාගති සංගුණකය ලෙස හැඳින්වේ. මෙය සිම්පල් E මගින් සංකේතවත් කරන අතර එය වස්තු දෙකෙහි පෘෂ්ඨ ස්වභාවය මත රඳා පවතින නියතයක් වේ. right, ලියන්න පහලින් තරු ලකුණක් දාලා ලියන්න. වස්තු දෙක ගැටීමේදී ඒවා ස්පර්ශ වන ලක්ෂ්‍ය හරහා වස්තු දෙකෙහි කේන්ද්‍රයා කරන රේඛාවට අභිලම්බව නිර්මාණය කරනු ලබන තලය ගැටුම් තලය ලෙස හඳුන්වනු ලබන අතර ප්‍රත්‍යාගති සංගුණකය නිර්ණය කිරීමේදී එම තලයට ලම්බක ප්‍රවේග සලකනු ලැබේ. right, මේ සටහන ඇඳගමු පහලින්. right, ලියාගමු පහලින්. තිරස් සුමට තලයක් මත එකිනෙක දෙසට චලනය වන
කැපිටල් A හා B වස්තු දෙකක් කැපිටල් A හා B වස්තු දෙකක් V1 හා V2 ප්‍රවේග වලින් චලිත වී V1 හා V2 ප්‍රවේග වලින් චලිත වී සරලව ගැටෙන්නේ යයි ගනිමු. සරලව ගැටෙන්නේ යයි ගනිමු. ගැටුමෙන් පසු වස්තු දෙක එකිනෙකින් ඉවතට ගැටුමෙන් පසු වස්තු දෙක එකිනෙකින් ඉවතට V3 හා V4 ප්‍රවේග වලින් ගමන් කරන්නේ යයි ගනිමු. right. අපි බලමු කොහොමද වස්තු දෙකක ගැටුමට නිව්ටන්ගේ ප්‍රත්‍යාඝාත නියමය යොදන්නේ කියලා. right. මේ අවස්ථාව ගැටුමට පෙර අපි මෙයා අරගමු. ගැටුම් අවස්ථාව මෙයා ගැටුමට පසු මේ ගැටුම් අවස්ථාවේදී මේ ගෝල දෙකේ කේන්ද්‍රයා කරන රේඛාවට ලම්බක කෙනා මෙයා තමයි ගැටුම් තලය. මේ දෙන්න ගැටුමට පෙර ලංවන මොහොත නම් මේ ගැටුම් තලය තියෙන්නත් ඕන අතරමැදි. මේ එකිනෙක වෙන්වන වෙලාව නම් අපි ගැටුම් තලය තියෙන්නේ මේ දෙන්නගේ අතරමැදි. මේ තියෙන්නේ ගැටුම් තලය. කොට ආරම්භයේදී අපිට කියනවා මේ දෙන්න එකිනෙක දෙසට V1 සහ V2 ප්‍රවේග වලින් එනවා කියලා. ආරම්භයේදී V1 V2 වලින් එන්නේ ගැටුමට පස්සේදී එකිනෙකින් ඉවතට යනවා V3 සහ V4 ප්‍රවේග වලින්. ගැටෙන්නේ V1 V2 ප්‍රවේග වලින්. ගැටුමෙන් පස්සේදී V3 V4 ප්‍රවේග වලින් ඉවත් වෙලා යනවා. right. දැන් මේ නිව්ටන්ගේ ප්‍රත්‍යාඝාත නියමය යොදන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට පාසලේදී කියලා දෙන විදිය නෙවෙයි මේ කියලා දෙන්න හදන්නේ. මේක හරි සරල දෙයක්. මේ ක්‍රමය සරලයි, පැටලෙන්නේ නැහැ. ඉතින් කලින් පාසලෙන් ඉගෙනගෙන තියෙනවා නම් ඒ ක්‍රමය හිතින් අයින් කරලා දාලා මේ ක්‍රමය ඔළුවට දාගන්න. මේකෙන් හරි සරලව නිව්ටන්ගේ ප්‍රත්‍යාඝාත නියමය යොදන්න පුළුවන් වෙනවා. right. අපිට නිව්ටන්ගේ ප්‍රත්‍යාඝාත නියමයෙන් කියන්නේ නිව්ටන්ගේ ප්‍රත්‍යාඝාත නියමයට අනුව ඒකෙන් කියන්නේ ගැටුමට පස්සේදී සාපේක්ෂ වෙන්වීමේ අභිලම්බ ප්‍රවේගය දෙකම වෙන වෙන්න ඕන. ඒ දෙකේ සාපේක්ෂ ප්‍රවේගය ගන්න ඕන. එයා මේ දෙක එකිනෙක ලංවන සාපේක්ෂ අභිලම්බ ප්‍රවේගය දත අනුපාතයේ ප්‍රත්‍යාඝාත සංගුණකයේ ඊට සමාන වෙනවා කියලා කියනවා. right. මේ බලන්න. දැන් අපි සරල වස්තු දෙකක් අරගත්තොත් මෙයා මෙහෙට
මේක A මේක B V ඒකමයි කියන කෙනා මේ පැත්තට V බීකමයි කියන කෙනා මේ පැත්තට සාපේක්ෂ ප්‍රවේගය අරගත්තොත් ඒකමා B සමානයි V ඒකමා E ධන V ඒකමා B මේ කියන්නේ මෙයා සමාන වෙනවා ඒකමා E කියන කෙනා මේ පැත්තට ධන ඊකමා B බීකමා E අර පැත්තට ඊකමා B මේ පැත්තට මේක V1 V2 කියලා ගමු V1 V2 මෙයා V1 ධන V2 වෙනවා වස්තු දෙක එකිනෙකින් වෙන්වන අවස්ථාවක් මෙන්න වෙන්වන සාපේක්ෂ අභිලම්බ ප්‍රවේගය මේ විදියට වෙන් වෙනවා නම් සාපේක්ෂ වෙන්වීමේ අභිලම්බ ප්‍රවේගය වෙන්නේ V1 ධන V2 නැත්තම් ප්‍රවේග දෙකේ එකතුව. එතකොට හදිසියේ මේ දෙන්න එක පැත්තට වුණොත් මෙයා මේ පැත්ත ගැහෙනවා නම් මේ V2 වෙනුවට මෙතන ඍණ V2 වෙනවා. මෙයා අනිත් පැත්ත ගැහුණොත් ඒ V1 වෙනුවට මෙතන ඍණ V1 වෙනවා. ඒ ප්‍රවේග දෙකේ හැසිරීම අනුව මෙතෙන්ට යෙදෙන කෙනා වෙනස් වෙනවා. ඒක සරලව ඉස්සරහදී පැහැදිලි කරන්නම් මොකද වෙන්නේ කියලා. මේ වගේම මේ දෙන්න එකිනෙක ලංවන පරිදි තියෙනවා නම් ඒත් ඒකමා E ධන ඊකමා B ගත්තම මෙයා අනිත් පැත්ත හැරිලා මේ දෙන්නගේ එකතුව විදියට නිර්මාණය වෙනවා. right එහෙම බැලුවොත් මේ බලන්න මේ ප්‍රත්‍යාගති සංගුණකය කියලා කියන්නේ මේ දෙන්න මේ විදියට පිහිටනකොට V3 ධන V4 ගැටුමට පසු සාපේක්ෂ වෙන්වීමේ ගැටුමට පසු සාපේක්ෂ වෙන්වීමේ අභිලම්බ ප්‍රවේගය මෙයා ගැටුමට පෙර සාපේක්ෂ ලංවීමේ අභිලම්බ ප්‍රවේගය සමානයි E කියලා එන්නේ. මේ දෙන්න මේ විදිහට දෙපැත්තට පිටනකොට අපි කලින් බැලුවා සාපේක්ෂ වෙන්වීමෙන්දී V3 ධන V4 කියලා. මේ දෙන්න මේ විදිහට පිටියොත් මෙයාගේ සාපේක්ෂ ලන්වීම වෙන්නේ V1 ධන V2 කියලා. සාපේක්ෂ ප්‍රවේග මූලධර්මය දාලා ගත්තොත් මේ දෙන්නගේ සාපේක්ෂ ලංවීම වෙන්නේ මේ දෙකේ එකතුව. මේ දෙන්නගේ මේ දෙකේ එකතුව. මෙන්න මෙයා සමානයි E කියන එක ලැබෙන්නේ. මේක සරලව තේරුම් ගත්තොත් මෙන්න මෙහෙම. ගැටුමට පස්සේ සාපේක්ෂව වෙන්න ඕනනේ. මේ වෙන්වීම කියන දේ අපි බලමු මේ ගැටුම් තලයත් එක්ක. මේ වස්තු දෙක මේ ගැටුම් තලයෙන් වෙන් වෙනවා නම් දෙකම වෙන් වෙනවා නම් මේ දෙකේ එකතුව. ඒ කියන්නේ මෙයා ගැටුමට පසු වෙන් වෙලා යනවා නම් ගැටුම් තලයේ මෙයා ධන V4. මේකත් වෙන් වෙලා යනවා නම් මෙයා ධන V3. ධන V3 ධන V4ට එකතු කරාම V3 ධන V4 වෙනවා. මෙතන ගත්තොත් ගැටුමට පෙර මේ දෙන්නම ගැටුම් තලයට ලං වෙනවා නම් මේ දෙන්නම ගැටුම් තලයට ලං වෙනවා නම් මෙයා ලං වෙනවා නම් ඒක ධන මෙයත් ලං වෙනවා නම් ධන වෙන් වුණොත් මේ අවස්ථාවේදී ඍණ වෙනවා. මෙතෙන්දී ගැටුම් තලයේ දෙසට ලං වෙන කෙනා තමයි ඍණ වෙන්නේ. ගැටුමට පෙර වෙන් වෙන කෙනා ඍණයි ගැටුමට පසු නම් ලං වෙන කෙනා ඍණ වෙනවා. දැන් මෙන්න මේක අපිට ලැබෙනවා V3 ධන V4 සමානයි V1 ධන V2 කියලා. මේක හරස් ගුණ කරලා අපිට සමීකරණයක් හදාගන්න පුළුවන්. right මෙයාව ලියාගමු. සටහන අඳින්න මෙයාව ලියාගමු.